ඔය දන්නවනේ මේ වෙනකොට ඊශ්‍රායලයයි පලස්තීනයයි අතර එහෙම නැත්නම් ඊශ්‍රායලයයි හමාස් සංවිධානයයි අතර ලොකු යුද්ධයක් යනවයි කියලා. මෙන්න මේ යුද්ධ හින්දා ඔන්ලයින් වැඩ කරන විශාල පිරිසක් ඉන්නේ ලොකු අවදානමක කියලා කිව්වොත් ඔයා පිළිගන්නවද? ඒකට හේතුව තමයි ඊශ්‍රායලයේ පිහිටලා තියෙන Fiverr සමාගම මේ වෙද්දි මේ යුද්ධෙත් එක්ක අර්බුදයට ලක් වෙලා තියෙන්නේ. Fiverr platform එකට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාට මොකද්ද කරන්න පුළුවන්? ඇත්තටම Fiverr platform එකට මේකෙන් ප්‍රශ්නයක් වෙයිද? අපි කතා කරමු මේ වීඩියෝ එකකින්. subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු පට්පට් කාලා වීඩියෝ එකට. මුලින්ම ඉතින් ප්‍රශ්න ගැන කතා කරන්න කලින් ප්‍රශ්නෙට හේතුව ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්න එපයි. වදන්නවනේ මේ වෙද්දි ඊශ්‍රායලයේ සහ හමාස් සංවිධානය අතර විශාල යුද්ධයක් ක්‍රියාත්මක වෙනවයි කියලා. ඇමරිකාව ඊශ්‍රායලයේ පිටිපස්සේ හිටගත්තට හමාස් සංවිධානයේ පිටිපස්සේ ඉරානය හිටගෙන තියෙනවා. මේ යුද්ධය සම්බන්ධයෙන් විවිධ කටකතා තියෙනවා. ඇමරිකාවට ඉරානයත් එක්ක තියෙන ප්‍රශ්නේ හින්දා මේ යුද්ධය ඇවිලුවා කියලා කතාවකුත් තියෙනවා. අනිත් පැත්තෙන් ඊශ්‍රායලයේ සහ සෞදි අරාබිය අතර ඇති කර ගැනීමට නියමිතව තිබිච්ච සාමගි විසුම හින්දා මේ සාමගි විසුම ඇති කර ගැනීම ඉරානයට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් හින්දා ඉරානය විසින් මේ යුද්ධය ඇති කරන්න මුල් වුණා කියලාත් කතා බහක් තියෙනවා. ඉතින් මේ යුද්ධ හින්දා කොහොමද සාමගි විසුමට ප්‍රශ්නයක් වෙන්නේ? පලස්තීනය මුල් කරගෙන ක්‍රියාත්මක වෙන හමාස් සංවිධානය ඊශ්‍රායලයට පහර දෙනකොට ඊශ්‍රායලයත් ගාසා තීරයට ප්‍රහාර එල්ල කළානේ. එතකොට ඉතින් හමාස් සංවිධානය විතරක් නෙවෙයි සාමාන්‍ය සිවිල් වැසියන්ටත් මේකෙන් තමන්ගේ ජීවිත නැති වුණා. ඉතින් මේ වගේ තත්ත්වයක් ඇතුලේ සෞදි අරාබියත් එක්ක සාමගි විසුමකට එළඹෙන්න ඊශ්‍රායලයට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැනේ. මොකද මේ වෙලාවේ බැරි වෙලාවත් සෞදි අරාබියත් එක්ක ඊශ්‍රායලයේ සාමගි විසුමකට එළඹුණොත් එහෙම ඒක වෙළඳමය වශයෙන් ඉරානයට ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මෙන්න මේ යුද්ධය හරහා සෞදි අරාබියට නොහැකි වෙලා තියෙනවා ඊශ්‍රායලයත් එක්ක සාමගි විසුමකට එළඹෙන්න. මෙන්න මේ කතා දෙක තමයි ඊශ්‍රායලයයි හමාස් සංවිධානය අතර තියෙන යුද්ධය සම්බන්ධයෙන් ලෝකේ ප්‍රධාන මාධ්‍යන් වල කතා නොවන deep secrets දෙක. හැබැයි ඉතින් මේකේ ඇත්ත නැත්ත මොකක්ද කියලා කවදාවත් ඔප්පු වෙන එකක් නෑ. හැබැයි ඉතින් මෙතනදී අපි අවධානය යොමු කරන්න ඕනේ කාරණාව තමයි පහුගිය සතියේදී Fiverr company එකේ stocks 28.3කින් වගේ පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. ඒකට ප්‍රධානතම හේතු දෙකක් මේ වෙද්දි ලෝකෙම කතාබහට ලක් වෙලා තියෙන්නේ. පළවෙනිම හේතුව තමයි Fiverr company එකේ direct competitor වෙන Upwork පහුගිය සතිය යාලගේ report එකක් එළියට දැමීමත් එක්ක ඊට ප්‍රතිචාරීව online platforms ඔක්කොටම මරු පහරක් එල්ල වෙලා තියෙන්නේ කියලා investors වලට අවබෝධ කරගන්න පුළුවන් වෙලා තියෙනවා. මේ කාරණාවත් එක්ක Upwork platform එකට වගේම ලෝකෙ මේ වෙනකොට තියෙන විශාලතම online freelancing platform එකක් වන Fiverr platform එකටත් මරු පහරක් එල්ල වෙලා තියෙන්නේ. ඇත්තටම මේ stocks drop වෙන්න ප්‍රධානතම හේතුවක් තමයි artificial intelligence එහෙම නැත්නම් AI products release වීම. freelancers ලා හරහා කරගන්න ගොඩාක් දේවල් AI වලින් බොහොම ලේසියෙන් කරන්න පුළුවන් හින්දා මේ වගේ freelancing platforms වලට මේ වෙනකොට එල්ල වෙලා තියෙන්නේ විශාල පහරක් කියලා අමුතු වෙන්න ඕන කියන්න ඕනේ නෑනේ. freelancing platforms වලින් කරගන්න ගොඩාක් දේවල් ඔයාට online තනියම AI use කරලා කරගන්න පුළුවන් කියලාත් ඔයා දන්නවනේ. ඉතින් මෙන්න මේ global trend එකත් එක්ක investors ලා විශාල ප්‍රමාණයක් මේ වගේ online platforms වලට invest කරලා තියෙන මුදල් එළියට අරගෙන තියෙනවා කියලා තමයි කතා බහට ලක් වෙන්නේ. ඉතින් මේ කාරණාවත් එක්ක Fiverr එකේ stock prices සෑහෙන්න drop වෙලා තියෙනවා. ඒකත් එක්කම මේ Israel-Palestine යුද්ධෙත් එක්ක company එක Israel වල පිහිටා තිබීමත් ඒ වගේම මේ වෙනකොට company එක අවදානමකට ලක් වෙලා තිබීම හින්දා investors ලා විශාල ප්‍රමාණයක් Fiverr company එකෙන් තමන්ගේ stocks එළියට අරන් තියෙනවා කියලා තමයි කතා බහට ලක් වෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේ company එකට invest කරලා තියෙන ගොඩාක් මුස්ලිම් රටවල් වල investors ලාත් මේගොල්ලන්ගේ shares එළියට ගන්නවා කියලා තමයි කතා බහට ලක් වෙන්නේ. මේ යුද්ධෙත් එක්ක මුස්ලිම් ජනතාව විශාල ප්‍රමාණයක් අරබුදයට ලක් වීම හින්දා Fiverr platform එක ගැන කතා කරනකොට COVID වසංගතෙන් පස්සේ මේ platform එක 347කින් අප් වුණා. මොකද COVID එක ඔක්කොමලා work from home පටන් ගන්නකොට freelancers වලට හම්බෙන jobs ප්‍රමාණය ඉතාමත්ම ඉහළ ගියා. ඒකත් එක්ක Fiverr platform එක, Upwork platform එක, freelancer platform එක වගේ online freelancing platforms සෑහෙන්න උඩට ආවා. හැබැයි මේ වෙනකොට artificial intelligence arrival එකත් එක්ක මේ freelancers ලගෙන් කරගත්ත වැඩ බොහොම අඩු මුදලට වගේම තමන්ට අවශ්‍යම විදිහට කරගන්න ලෝකෙම ඉන්න මිනිසුන්ට පුළුවන් වෙලා තියෙනවා. ඒකත් එක්ක freelancers ලා මේ වෙනකොට ලොකු අරබුදයකට ඇවිල්ලා තියෙන්නේ. ඒ අරබුදිය ඒ විදිහටම මේ වගේ online freelancing platforms වලට directly බලපාලා තියෙනවායි කියලා මෙන්න මේ ප්‍රශ්න ටිකත් එක්ක
Fiverr platform එකේ stock share price එක 92%කින් drop වෙලා තියෙනවා කියලා තමයි කතාව බහට ලක් වෙන්නේ. දැන් ඉතින් අපි මේ වෙලාවේ කරන්න ඕනේ මොකද්ද? මේ වෙලාවට පුළුවන් freelancer කෙනෙක් විදිහට වැඩ කරනවා නම් Fiverr platform එකේම එලිලා ඉන්නේ නැතුව ඇමරිකාව බේස් කරගත්තු හොඳම කම්පැනි එකක් වෙන Upwork platform එක use කරන්න. ඒ වගේම freelancer වගේ platform එකක් use කරන්න. ඒ විතරක් නෙමෙයි මේ වෙනකොට ලොකු rush එකක් නැති, ලොකු traffic එකක් නැති people per hour වගේ platforms වල register වෙලා ඒ වගේ වැඩ වෙන විදිහ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉඳලා ඒ වගේ වැඩ ටික පටන් ගත්තට පස්සේ ඔයාලට පුළුවන් alternatives මේ විදිහට use කරන්න. අපිට ඉතින් හිත ලෝකෙ වෙන්න මොකද්ද කියලා හරියට predict කරලා කියන්න බෑනේ. ඉතින් අද දවසේදී අපි කරන්න ඕනේ සූදානම් වෙන එක. ඔයා ඉතින් completely freelancer කෙනෙක් විදිහට වැඩ කරනවා නම් AI related products වලින් වැඩ ගන්න කොහොමද කියලා ඔයා අනිවාර්යෙන්ම ඉගෙන ගන්න ඕනේ. ඔයා මෙච්චර කල් කරපු වැඩ normal softwares use කරලා කළා නම් ඒවා AI use කරලා කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි අලුතෙන්ම ඔයා freelancing industry එකට enter වෙන්න බලාපොරොත්තු වෙනන් ඉන්නේ artificial intelligence use කරලා ඔයා කරන වැඩේ කරන්න පුළුවන් alternatives ඔයා හොයාගන්න ඕනේ. ඉතින් ලෝකෙ මේ විදිහට සිද්ධ වෙන වෙනස්කම් වලට ඔයාට කරන්න පුළුවන් එකම එක දෙයක් විතරයි ඒ වෙනස්කම් වලට adjust වෙන එක. එහෙම නොවුනොතින් ඔයාට යන්න පුළුවන් දුර ප්‍රමාණය ඉතාමත්ම කෙටි වෙනවා. ඔයාට මොකද හිතෙන්නේ? Fiverr platform එක නැති වෙලා යයිද? මල්ලෙන් අනිවාර්යෙන් comment එකක් දාන්න. එතකොට අනිත් අයටත් පුළුවන් ඔයාගේ අදහස් අරගෙන එයාලා යන පාත් එක වෙනස් කරගන්න. කැමති නැද්ද match බලලා නිකන් ඉන්නේ නැතුව හොඳ ගානක් හොයාගන්න පුළුවන් සුපිරි YouTube channel එකක් පටන් ගන්න. නිච් එකක් නැතුව එහෙ මෙහෙ දුවපු ඔයාට ඔන්න නියම opportunity එකක්. මෙන්න මේ suggest කරන වීඩියෝ එක බලන්නකෝ. මේ වගේ අලුත්ම updates දැනගන්න ඕන නම් අපේ community එකට join වෙන්න. description එකේ WhatsApp community එකේ link එක වගේම Telegram community එකේ link එකක් තියෙනවා. තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙනකල් ගිහිල්ලා නම් ජය වේවා.